බලමු කවුද මේ කියලා. නත්තල් සීයා මොකද මේ ෂොපින් ෆෙස්ටිවල් එකේ කරන්නේ? ආ ළමයෝ කොහේද ඉතින් එළියේ බඩු ගන්නේ කියලා මේ කොළඹ ෂොපින් ෆෙස්ටිවල් එකේ Toys for You කියලා ෂොප් එකක් දාලා තියෙනවා. ඒ ෂොප් එක දාලා තියෙන ආරංචියට තමයි ආවේ. මේක විතරක් නෙවෙයි තව එකක් තියෙනවලු. ඒකටත් යනවා. මේ මට වැඩිපුර කතා කරන්න වෙලාවක් නෑ. මේ මට යන්න තියෙනවා. ඔය තවත් සෙල්ලම් බඩු ගන්න ඕන. මම යනවා. හරි හරි. පාර නත්තලට බඩු ගන්නත් මං ආවේ කොළඹ ෂොපින් ෆෙස්ටිවල් එකට. ලාභෙට තියෙනවා බඩු ටිකක් අරගන්න. කොහෙද ඉතින් එළියෙන් ඔහොම ගන්න පුළුවන් ඈ. අපි වරද්දන්න නැතුව මේ පාරයි ලබන සැරේ දෙපාරෙම මේ පැත්තට එන්න ඕන. එහෙනම් කොළඹ ෂොපින් ෆෙස්ටිවල් ලාභෙට බඩු ගන්න තියෙන ඉස්සරම්ම තැන. Colombo shopping festival.